iPhone කියලා පිළිගන්නවා වියංග ප්‍රොඩක්ට් YouTube channel එකට ඕගොල්ලන්ව මම අද ඕගොල්ලන්ට කියලා දෙන්න යන්නේ intro එකක් හදාගන්න විදිය. හරි අපි වැඩි කතා නොකර වැඩේට යමු. ඕගොල්ලෝ මෙතන URL එකේ renderforest.com කියලා type කළා යන්න ඕනේ මේ වෙබ්සයිට් එකට. මම මේකේ මේ link එක පල්ලෙහා description එකේ දාන්න. ඊට පස්සේ singing කියන එක දෙන්න. මෙන්න මේ වීඩියෝ ටෙම්ප්ලේට් කියන තැනට ගිහිල්ලා ඕගොල්ලන්ට මේ හිතට ගැලපෙන එකක් තෝරගන්න. මම මේක තෝරගන්න. ඕගොල්ලන්ට ඕන එකක් මේව තිය මේක මේවා කරාම ප්ලේ කරලා බලන්න පුළුවන්. මේක බලන්න පුළුවන්. මම මේකට හදලා පෙන්නන්නම් ඕගොල්ලන්ට කොහොමද හදන්නේ. අපි එකක් බලලෙමු. හරි යාළුවනේ අපි බලමු කොහොමද හදන්නේ කියලා. create now කියන බටන් එක ඔබන්න. ඊට පස්සේ මේ වගේ මේ preview එකක් ඔයගලන්ට එතන create now කියන එක ඔබන්න. ඊට පස්සේ ඔයගලන්ට මේ අර logo එක මේ තෝරන්න කියලා එනවා. මම මගේ logo එක upload කරනවා. ඊට පස්සේ මෙතන ඔයගලන්ට ඕන එකක් ගහදයි මම ගන්න ටෙක් වීඩියෝස් කියලා. ඒකත් පොඩ්ඩක් බ්‍රෑන්ඩඩ් විදියට ලිව්වා. ඊට පස්සේ එතනින් ඊට පස්සේ මෙතන පුළුවන් ඔයගලන්ට මියුසික් එක වෙනස් කරන්න. මේක මේකට වඩා කලින් එක හොඳයි කියලා මට හිතෙනවා. මම මේක තෝරගන්නවා. මේ ප්ලස් මාක් එක ඔබන්න. ඊට පස්සේ මෙතන saving changes කියලා වෙන්නනවා. හරි ඊට පස්සේ මේ preview කියන එකට ගිහිල්ලා free preview කියන එක ඔබන්න. මේකට ගියොත් ඔයගලන්ට මේ render forest කියන watermark එක නැතුව ගන්න පුළුවන්. හැබැයි සල්ලි දෙන්න ඕන. මේකෙදි එහෙම එකක් ඕනේ නැහැ. මේ ඒක watermark එකක් තියෙනවා. ඒ වුණාට සල්ලි දෙන්න ඕනේ. ඔයගලන් මේ වගේ process කරන වෙන්නේ. ඊට පස්සේ මේ watch කියන බටන් එක ගන්න. හැබැයි සල්ලි දීපු නැති හින්දා මෙන්න මෙහෙම පෙන්නනවා. ඊට පස්සේ මෙතන ඔයගලන්ට පේන්නේ
මෙන්න මේ වලාකුළක් වගේ තියෙනවා පල්ලෙහාට ඊතලයක් තියෙන. ඒක ඔබලා අපිට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරි ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි. අපි බලමු VLC එක නැති එක.